සුබ දවසක් කියලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායිස් YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කවුරුත් කන්න අකමැති පතෝල කන්න කැමති රසම රස විදියකට හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම මේ විදියට හැදුවම ගොඩාක් රසයි. ඊවේ පතෝලද මේ කන්නේ පතෝලද කියලා හිතාගන්න බැරි තරම් රසයක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවනි හදලා බලන්න. වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට කියලා දෙන්නම් මේ පතෝල වල තියෙන ගුණ ගැන ටිකක්. පතෝල කියන්නේ හෘදයට හිතකර, රුධිර පීඩනය අඩු කරන, දියවැඩියාව ඇති අයට ගුණ දෙන, ප්‍රතිඔක්සිකාරක ගුණයෙන් යුක්ත, ආශ්වාස රෝගීන්ට හිතකර, ඒ වගේ ලෙඩ රෝග ගණනාවකින්ම ඔයාලව ආරක්ෂා කරන එළවලුවක්. පතෝල වල යකඩ, කෙඳි, කැල්සියම්, විටමින් වර්ග රාශියක් අඩංගුයි. මේක කැලරි අඩු ආහාරයක් නිසා ශරීරයේ හැඩය ගැන හිතන අයට වගේම බාල තරුණ මහලු ඕන කෙනෙක්ට හිතකර එළවලුවක්. ඉතින් දැන් බලමු මේ පතෝල කාරිය රසම රසට හදාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එක අවසානයේදී ඔයාලට බලන්න පුළුවන් මම පතෝල කාරිය රසම රසට හදලා තියෙනවා. මම දැන් මෙතන තියෙන එළවලු ටික හොදගෙන තියෙන්නේ. කරපිංචා ටික සෝදගත්තා. ඊට පස්සේ මම මෙතන දැන් කපනවා මේ අමුඩිස් ටික මේ විදිහට කපලා මම පිඟානෙන් දාගන්නවා. ඊට පස්සේ මේ පොඩි ලුණු ටික ලියා ගන්න ඕනේ. ටිකක් හීනියට ලියා ගන්නවා මම පොඩි ලුණු ටික. මේ විදිහට මම දැන් තක්කාලි ගෙඩියත් පොඩිම පොඩි කෑලි වලට කපා ගන්නවා. බලන්න මෙන්න මේ ප්‍රමාණයට තමයි මම කපා ගත්තේ. සුදු ලුණු ගෙඩියක්ම මම මෙතන සුද්ධ කර ගන්නවා. සුදු ලුණු බිකක් දෙකට පැනලා ඊට පස්සේ පොත්ත සුද්ධ කරලා තමයි අරගන්නේ. සුදු ලුණු කියන්නේ හැම වෙලාවෙම ඔයාලට මාළුවකට එකතු කරගන්න පුළුවන් නම් එකතු කරගන්න. මොකද ඔයාලගේ ශරීරයේ අනවශ්‍ය මේද දහනයට, කොලෙස්ටරෝල් පාලනයට ඉතාම වැදගත් දෙයක් තමයි මේ සුදු ලුණු කියන්නේ. මේ විදිහට මම සුද්ධ කරගත්ත සුදු ලුණු ටික දැන් ගිහිල්ලා හොදගෙන අරගෙන එනවා. ඒ ටිකත් මම පිඟානෙන් තියා ගන්නවා. මම දැන් පතෝල සුද්ධ කරන්න යන්නේ. පතෝල ගෙඩිය වටේට තියෙන මෙන්න මේ කුරුට්ට ඔක්කොම පිහින් සූරලා අයින් කරලා දාන්න ඕනේ. ඊට පස්සේ මම පතෝල එකත් ගිහින් මේ විදියට හොදගෙන ආවා. මම දැන් මේක දෙකට පලනවා. බලන්න මේකේ මදේ මේක ඇතුලේ ඇට තියෙනවා. ඒ හින්දා මට මේකේ ඇටත් එක්ක උයන්න බෑ. සාමාන්‍යයෙන් අපි මදේ අයින් කරන්නේ නැතුව තමයි පතෝල උයන්න ඕනේ. ඒ වුණාට මේ පතෝල ගෙඩියේ ඇට ඇතුලේ තියෙන නිසා මම මේ විදිහට ඇට ටික අයින් කරනවා. ලපටි පතෝල ගත්තොත් ඔයාලට පුළුවනි මැද අයින් කරගන්න නැතුවම කපා ගන්න. මෙන්න මේ විදිහට මම පොඩි කෑලි වලට තමයි මේ පතෝල එක කපා ගන්නෙ. මම දැන් මේ පතෝල එකට එකතු කරගන්නවා 3-5 කුඩු තේ හැඳි 1යි, ලුණු තේ හැඳි භාගයයි, එතකොට කහ වලින් තේ හැඳි 1යි, තව මම උළුහාල් වලින් තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ පිඟානේ ලියාගත්තු දේවල් වලින් රතු මිරිස් කරල් 2යි සුදු ලුණු ටිකයි ඉතුරු වෙන්න අනිත් ඔක්කොම ටික මේ පතෝල එකට එකතු කරගන්නවා. ඊට පස්සේ හොඳට 3-5 ටික කලවම් වෙනකන් ඔයාලා අතින් කලවම් කරගන්න. දැන් මම මේක උයන විදිහ කියලා දෙන්නම්. දැන් මම මේ විදිහට වලදලිපේ තියලා ඒක රත් වෙනකොට ඒකට දාගන්නවා පොල් තෙල් මේස හැඳි 2ක්. පොල් තෙල් ටික රත් වෙනකොට මුලින්ම එකතු කරගන්න ඕනේ සුදු ලුණු ටික.
ඊට පස්සේ එකතු කරගන්න රතු මිරිස් කරල් ටික, සුදු ලුණු ටික නම් ටිකක් තෙලේ බැදෙන්න ඕනේ. දැන් මම මේ උම්මලකඩ ටික හීනයට ලියලා එකතු කරගන්නේ. ඔයාලා කැමති කෙනෙකුට එකතු කරගන්න පුළුවන් උම්මලකඩ ටික හීනයට ලියලා. එතකොට මේ මාළුව ගොඩාක් රස වෙනවා. ඒකත් මම දැන් මේකට එකතු කරගන්නවා. මේ වෙලාවේදී මම අබතේ හැන්දක් එකතු කරගන්නවා. රතු මිරිස් කරල් ටිකයි සුදු ලුණු ටිකයි බැදිලා සුවඳ එනකොට මම පතෝල එක එකතු කරගන්නවා. එකතු කරලා තෙලේ හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ මේක විනාඩි 4ක් වගේ අපි පියනෙන් වහලා උයා ගන්න ඕනේ. වතුර එකතු කරගන්න නැතුව උයා ගන්න. මේ තියෙන විනාඩි 4කට පස්සේ බලන්න මේක ටිකක් මැලවිලා වගේ තියෙනවා මේ පතෝල ටික. මම දැන් වතුර ටිකක් එකතු කරගන්නවා. වතුර අඬ කෝප්පකින් භාගයක් විතර තමයි මම එකතු කරගන්නේ. මොකද පතෝල වල ගොඩක් වතුර තියෙන නිසා වතුර ගොඩාක් එකතු කරගන්න එපා. ඊට පස්සේ මම මේක ආයෙත් පීනෙන් වහලා උයනවා. පතෝල වලට දාපු වතුර ටික හිඳනකම් ඔයාලා සැරින් සැරේ පියන ඇරලා හැඳි ගන්න නැත්නම් අඩියට අල්ලන්න ඉඩ තියෙනවා. ගින්දර ඔයාලා සාමාන්‍ය ගින්දරේ තියාගන්න. ඊට පස්සේ මේ විදිහට වතුර ටික ඔක්කොම හිඳුනට පස්සේ ඔයාලට පුළුවන් පොල් මිටි කිරි අඬ කෝප්පෙන් භාගයක් එකතු කරගන්න. පිටිකල පොල් කිරි එකතු කරගන්න අයට පුළුවන් උණු වතුර අඬ කෝප්පෙන් භාගයක් අරගෙන ඊට පස්සේ පිටිකල පොල් කිරි තේ හැඳි 3ක් දාලා දිය කරලා මේ වෙලාවේදී එකතු කරගන්න. කිරි ටික නටනකොට ගින්දර ඕෆ් කරගන්න. ඊට පස්සේ මම මේක මේ විදිහට අරගෙන යනවා. බලන්න හරි ලස්සනට රසට පතෝල මාළුව ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේක හදලා බලන්න. හදලා බැලුවොත් කමෙන්ට් එකක් දාන්න. මේක දියවැඩියාවට හිතකර කෑමක් නිසා ඔයාලා අනිවාර්යයෙන්ම සතියට එකපාරක් වගේ හදලා කන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමුවෙමු. ඔයාලා හැමෝටම ස්තුතියි. නිරෝගී සම්පත ලැබේවා. දීර්ඝායුෂ වේවා.